සුබ දවසක් වේවා. ආයුබෝවන්. අද මම ඔයගලන්ට තවත් රේන්දයක් කියලා දෙන්න ආවේ. මේ තියෙන රේන්දේ දැන් ඔයගොල්ලෝ මීට කලින් මේකම ගොතලා තියෙනවා. මේ මෙතනට එනකන් ඔයගලන්ට දැන් පුළුවන් වෙන්න ඕනේ. මීට කලින් පාඩම් වලදී මම මේක ගොතලා තියෙනවා. කලින් පාඩම් බලන්න එතකොට ඔයගොල්ලෝ දැනගත්ත හැකි. දැන් මම ඊට පස්සේ දැන් මේ මෙතනට එනකන් ගොතපු එකේ දැන් ඉස්සෙල්ලා එකේ මම මෙතනදී මේක මෙහෙම පටලවලා තියෙනවා. මම ඒක තවත් මොස්තරයක්. මේකෙදි මම ඒක පටලවන්නේ නැතුව නිකම්ම ගොතාගෙන ගියා. කලින් පාඩමේ ඒක තමයි කරලා තියෙන්නේ. මේක මෙතනදී කොහොම කේ අකුරක් හැදීට කොහොම පටලවලා තියෙනවා. මේක පටලවන්නේ නැතුව නිකම්ම ගොතාගෙන ගියා. ඊට පස්සේ මෙතනදී දැන් මම මෙතනට නිකන් කලින් කියලා දීලා තියෙනෝනේ. මෙතෙන්දී ආය දන්වල තුනක් ගොතන්න. 1 2 3. තුනක් ගොතලා දෙපට පිරවිල්ලක් දාන්න මේ 6 හිඩසට මේකට. මේකට. පිරවිලි 3ක් දාන්න. ඒ හිඩසටම පිරවිලි 3ක් දාන්න. ඊට පස්සේ ආයෙ දන්වැල් 6ක් ගොතන්න. 1 2 3 4 5 6යි. 6ක් ගොතලා මේක අනිත් පැත්ත හරවන්න. හරවලා මෙතන මේ හිඩස තියෙන්නේ දැන්. අපි අලුතෙන් හදාගත්ත තුනේ හිඩස. ඒකට ආයෙ පිරවිලි 3ක් දාන්න. ඔයගලන්ට මෙතනට එනකන් අපහැදිලි නම් කලින් පාඩම් බලන්න. ඒකේ කියලා දීලා තියෙනවා මම. ඒකෙදි මේ මෙතන විතරයි වෙනස තියෙන්නේ. ඊට පස්සේ ආයෙ දන්වල 3ක් ගොතන්න. මේ පිරවිලි 3 මේකට දාගත්තා. මෙතන ඉඳසට ආයෙ දන්වල 3ක් ගොතන්න. ඊට පස්සේ ආයෙ මේ මෙතන මේ අපි මෙතන දෙපට පිරවිලි දාලා 3ක් හදාගත්තේ. එතනට ඒ විදිහටම ගොතාගෙන යන්න දෙපට පිරවිලි 2යි. ආයෙ දන්වල 3ක්. ඒක කලින් එක. එතෙන්දී ආයෙ දෙපට පිරවිලි 2යි. මෙන්න. ඊට පස්සේ ආයෙ දන්වල 10ක් ගොතන්න. ගොතලා මෙතන මේ හිඩසට. ඒකට දෙපට පිරවිලි 1යි දාන්නේ. එකක් දැම්ම ආයෙ දන්වල 3ක් ගොතන්න. ඊට පස්සේ ඒකටත් දෙපට පිරවිලි 1යි. ඒ මේ හිඩසටමයි දාන්නේ. එතනටම මේ හිඩසටම දාන්න. ඊට පස්සේ ආයෙ දන්වල 3ක් ගොතන්න. මෙතනට ඇදීමේ ගෙතින්න. දැන් ওই මුල පාඩම් ඕගොල්ලන්ගේ. ආයෙ දන්වල 9ක්. ගොතලා මෙතන මේ හිඩසට දෙපට පිරවිල්ලකට. ආයෙ දන්වල 3ක්. ආයෙ දෙපට පිරවිල්ල. ආයෙ දන්වල 10යි.
10යි. ඊට පස්සේ ආය මේකට දෙපට පිරවිලි දෙකක් නේ. මෙතන හිඩසට. මෙතන හිඩසට දෙපට පිරවිලි දෙකක්. මේ ටික ඕගොල්ලෝ කලින් පාඩම් බලන්න. එතකොට ඕගොල්ලන්ට පැහැදිලි වෙයි. ආය දෙපට පිරවිලි දෙක. ආය දංගල් 3ක් ගොතන්න. 1 2 3. ආය අර හිඩසටම දෙපට පිරවිලි දෙකක් දාන්න. දැන් මෙතනදී ඕගලන්ට ඕන නම් මෙතන උඩට ගොතාගෙනත් යන්න පුළුවන්. මේ පෙත්ත මෙතනට දන්වැල් 3ක් ගොතලා ආය දන් පිරවිලි 3ක් ගොතලා ආය දන්වැල් 3ක් ගොතලා ආය පිරවිලි 3ක් දාලා ආය 6ක් දාලා එහෙම ගොතාගෙන යන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙතනදී වෙනම පෙත්තක් පටන් ගන්නත් පුළුවන්. මෙතනදී මම වෙනම පෙත්තක් පටන් ගන්නවා 6ක් ගොතන්න. මේ පෙත්තම 6 සැරයක් ගොතාගෙන යනවා. පිරවිලි 3ක් දාන්න. පිරවිලි 2යි. සටයි දන්වැල් 3ක් ගොතන්න. දැන් පිරවිලි 2යි. ආය දන්වැල් 10ක්. ආය දන්වැල් 3ක්. දන්වැල් 3යි මෙතනට දෙපට පිරවිලි 1යි. මෙතනට දන්වැල් 3ක් ඇදීමේ ගෙතුන. ඇදීමේ ගෙතුන. ඊට පස්සේ ආයමත් දන්වැල් 9ක්. 9යි මේ හිඩසට පිරවිල්ල දෙපට පිරවිල්ල ආය දන්වැල් 3යි. දෙපට පිරවිල්ල ආය දන්වැල් 10යි. ඊට පස්සේ ආයමත් මේ හිඩසට දෙපට පිරවිලි දෙකක්. දෙපට පිරවිලි දෙකයි. ආය දන්වැල් 3ක් ගොතන්න. 3ක් ගොතලා මෙතනට දෙපට පිරවිලි ආයමත් එතනටම දෙපට පිරවිලි දෙකයි. ආය දන්වැල් 3ක් ගොතන්න. 3ක් ගොතලා මෙතනට දෙපට පිරවිලි 3යි. ආය දන්වැල් 6ක්. අනිවාර්යෙන් මෙතනදී අනිත් පැත්ත හරව ගන්න මතක තියාගන්න ඕනේ. ඒකල මේ මෙතන තුනේ හිඩසට දෙපට පිරවිලි 3ක්. මේ හිඩසට. මේ හිඩසට දෙපට පිරවිලි 3ක්. ඕගලන්න මේ වගේ අපැහැදිලි යමක් තියෙනවා නම්
පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලෝගේ යාළුවන්ට බලන්න මේ පාඩම් ෂෙයා කරන්න. ඊට පස්සේ ආයෙ දංගල් 3ක් ගොතන්න. ආයෙ මේ හිඩසට පිරවිලි 2යි. ඊට පස්සේ දංගල් 3යි. ඒ විදිහට දිගට කොටාගෙන යන්න. ඔයගොල්ලන් නිකරුණේ කාලය ගත කරන වෙලාවට මේක ගොතා ගන්න පුළුවන්. රූපවාහිනිය බලන වෙලාවට උනත් මේක ගොතන්න පුළුවන්. මේක දිහා බලාගෙන අහගෙන මේ විදිහට ගොතා ගන්න. ඒ විදිහට කොහොම දිගට ගොතාගෙන යන්න. මේ පෙත්ත තව ඕනනම් ඔයගලන්ට මේක මෙහෙම ආපහු ඇවිල්ලා ඔහම යන්න පුළුවන්. ලස්සනට ලොකුවට ගොතා ගන්න පුළුවන්. මේ විදිහට මම පෙති 3ක් ගොතලා තියෙන්නේ මේ. ඔයගලන්ට මම ආරාධනා කරනවා ඉදිරියට මාත් එක්ක රැඳිලා ඉන්න කියලා. එහෙමනම් අද දවසට මම නතර වෙනවා. ඔයගොල්ලන්ගේ යාළුවන්ට බලන්න මේ පාඩම් ෂෙයා කරන්න. සුබ දවසක් වේවා.